ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා මේ කවුරුත් දන්න කවුරුත් ආස කරන කෑමක් තමයි. මේ තමයි අපි මේ ටින් මාළු. ඒ කියන්නේ අපි ලංකාවේ සාමාන්‍යයෙන් කියනකොට සැමන් ටින් කියලා. ඉතින් මේ ටින් මාළුවෙන් හදාගන්න කරි එකක්. ඉතින් ඒක හැම වෙලාවම හදිස්සියකට කෙනෙක් අමුත් එක්ක આવොත් ඉක්මනට මේක හදලා ගන්න පුළුවන් මාළුවක් තමයි මෙන්න මේක මේ සැමන් කරි. ඉතින් මටත් පොඩි කාලේ මතකයි හරියට මේ සැමන් මේ කරි එක හදිස්සියකදී අපි හදනවා. ඉතින් මේ විදිහට මේක රසට හදාගන්න විදිහ තමයි අද මම කියලා දෙන්නේ. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ මේ අපි ටින් මාළු එක. ඉතින් මේක සම්පූර්ණ ටින් එකක් මේ අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට මේක පුළුවන් ඕන මේ කට්ට අයින් කරන්න පුළුවන් සමහරලාට මේක අයින් කරලා ගන්න පුළුවන්. ඉතින් සමහරට ගෙදරදී මේක පාවිච්චි කරන්න ඕගොල්ලෝ ඒක ඉතින් විශේෂයෙන් අමුත්තන දරන ඉතින් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. නමුත් මේ ඔක්කොම මේ හරියට පොඩියට මේ කෑලි කම්ම දියවල යනවා ඇති. ඒක තියෙනත් පුළුවන් කිසි ගැටලුවක් නැහැ. නමුත් ඕනනම් මේක අයින් කරන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලෝ කැමැත්තක් අනුව කරන්න ඒ වෙලේ. ඊළඟට මෙතන තියෙනවා ලුණු, ඊළඟට කහ කුඩු තියෙනවා, කුරුඳු පොතු, ඊළඟට මම කොච්චි මිරිස් එක අරන් තියෙන්නේ මේක. ඊළඟට අමු පහේ තියෙන මිරිස් කුඩු, සුදු ලුණු, රම්පේ, කරපිංච සහ මේ තක්කාලි ටිකුත් මම දානවා. ඔයගලන්ට දෙහි දාන්න ඕන දෙහි දාන්න පුළුවන් අවසාන. නමුත් මම මේ තක්කාලි දාන්න සහ ඉදුණු තක්කාලි දාන්න සහ අවශ්‍ය වෙන්නේ නැහැ ගොඩක් ඇඹුල. ඉතින් මේ ටික තමයි ප්‍රධානම. සමහරලාට අපි ලංකාවේදී මේක මේ දානවා මෙසියම බිලින් එහෙම දානවා. මේ වේලිච්ච බිලින් එහෙම දානවා. තවත් රසය වැඩි කරන්න. ඉතින් ඒ වගේ ඇඹුල තමයි එතනින් එන්නේ. ඉතින් මේ ටික ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. අවසානයේදී මට අවශ්‍ය වෙන පොල් කිරි ටිකක් පාවිච්චි කරනවා. ඒ ටිකත් ලෑස්තිලා තියෙන්නේ. අපි එන්න මේක උයාගමු. ඉතින් මම මේ මුලින්ම මගේ මේ මැටි හට්ටිය. ඉතින් මේකෙදී ඇත්තටම පොඩි වෙනසක් තියෙනවා කෑමක් හැදුවා. මේක මම මැටි හට්ටිය පරිස්සම් කරලා තියාගෙන මැටි හට්ටිය වල උයලා පෙන්නන්නේ ඔයගලන්ටත්. ඉතින් මම මුලින්ම තෙල් ටිකක් එකතු කරනවා. ඔලිව් ඔයිල් හෝ ভেජිටබල් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ තෙල් දාද්දී මතකද වටේට දාන්න තෙල් ටික. ඒක තමයි මේ ඇලෙන්නේ නැති වෙන්න ගන්න පුළුවන්. ඒක නැත්තම් හැමතැනම ඇලෙන්න ගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට ඕන නම් මේකට මේ අපිට දාන්න පුළුවන් මේ මස්ටර්ඩ් සීඩ් ඇබෑට දාන්න පුළුවන්. නමුත් ඒක මම මේකෙත් දාන්නේ නැහැ. මොකද සමහරලාට පොඩ්ඩක් ඉතරහ වෙන්න පුළුවන්. ඒ මොකද මේ සැමන් නිසා ඒකෙදි සමහරට එච්චර රස වෙනස් වුණොත් ඒක නිසා මම දාන්නේ නැහැ ඇබෑට. මම මුලින්ම එකතු කරන්නේ මේකට මේ ලුණු ටික. මේක දෙකකට දාගන්න ඕනේ. ලුණු ටික වැඩිපුර දාගන්නවා. මොකද මේ සැමන් එකට හිතාමත් හොඳයි මේ ලුණු. ඊළඟට සුදු ලුණු මේක එකතු කරනවා. දැන් රම්පේ කැබලි කීපයක් කරපිංච මේක මේ විදිහට කෙලින් පොඩ්ඩක් බගගන්න. ඒත් එක මේකට තවත් සුවඳ ගන්න රසය දෙන්න කුරුඳු පොතු කීපයක් එකතු කරනවා. මේ ටිකේදීම හරියම සුවඳක් එනවා. මේක මේ කෙලේ බදිනකොට මේ වගේ පොඩි වෙලාවක් කියන්නේ මේක තැම්බෙන්න. බලන්න මේක හොඳට මේ ටික බදිනකොට මේක පුදුමාකාර සුවඳක් එනවා. මොකද අපේ මේ කරපිංච රම්පේ කුරුඳු පොතු ලුණු ඊළඟට සුදු ලුණු මේක වල පුදුමාකාර සුවඳක් එනවා. මොකද ඒකත් එක්ක තමයි මේක ඇත්තම රස තියෙන්නේ. ඒකට ඒක ගොඩක් වෙලා මේව කරලා විනාශ කරගන්න එපා බෙදලා. දැන් මම මේකට එකතු කරනවා අමු පහේ ටිකක්. ගොඩක් නෙවෙයි. බොහොම ටිකක්. ඊළඟට කහ කුඩු ටිකක්. මේ විදිහට. ඊළඟට මේ වගේ කරියක් හදද්දි මේවට හරිය මෙෂර්මන්ට් ගන්න බෑ. සමහර ඒ දානවත් එක පොඩි වෙනස්කම් වෙනවා. ඒක නිසා අපිට සමහරලාට අපි උයද්දි ඇහි ප්‍රමාණයෙන් තමයි සමහර ඒවට ගන්නෙ. ඒක ගාරේක පුරුදු පුහුණුවීමත් එක තමයි කියන්නේ. ඒ වගේ ගොඩ වැඩි කරගන්න එපා කිසිම දෙයක්. මොකද සමහරලාට පිටතරහ වෙනවා. ගොඩාක් තුන පහ වැඩි කරගත්තොත්. ඒත් එක්ක මම දැන් එකතු කරන මිරිස් කුඩු ටිකකුත් මේකට ඒකලා මම එකතු කරනවා මගේ මේ මිරිස් ටික. ඒකත් පොඩ්ඩක් බෙදෙන්න කරන ගම. ඊට පස්සේ මගේ තක්කාලි ටික මේකට එකතු කරනවා. ඒකලා මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. එல்லாம் පොඩ්ඩක් බෙදෙන්න ඇරලා මම මුලින්ම වතුර ටිකකින් තමයි මේක තම්බ ගන්න. මේක පොඩි වෙලාවක් තියෙන ඇරලා මම දැන් වතුර චුට්ටක් මේකට එකතු කරනවා. අන්න හරිය සුවඳයි.
මේක මතක තියාගන්න මේ තින් මාළු මේ සැමන් කරු එක අපි ගොඩාක් වතුර වගේ හදන්නේ නැහැ. මේක මම පොඩ්ඩක් තැම්බෙන්න ලිපත් පොඩ්ඩක් අඩු කරලා මම මේක තියෙන නඩි කීපයක් මේක දෙන්න. අපි බලමු දැන් කොහොමද තත්ත්වය ඇතුලේ කියලා. ඔව් තැම්බිලා තියෙනවා. තැම්බිගෙන සොලි සේඳුකුත් වෙනවා. දැන් මම මේකට එකතු කරන්න හදන්නේ පොල් කිරි ටික. පොල් කිරි ටිකක් ඔයගලන්ට තනිකර මේක පුළුවන් පොල් කිරි නදා කරන්න පුළුවන්. මම පොල් කිරි ටිකක් දැම්මම පොඩි රසයක් එන නිසා මම පොල් කිරි ටිකත් එකතු කරන මේකට. මේ වගේ ඒක එකතු කරලා මම ලුණු ස්වල්ප එකතු කරන ලුණු වැඩි බලාගෙන පරිස්සමට දාන්න ඕනේ. හේතුව සමහර සැමන් වලක් තියෙන ලුණු ගතිය. මේ විදිහට මේකත් දැන් පොඩි වෙලාවක් තැම්බෙන්න තියලා තැම්බෙනකොට මම දානවා මේ සැමන් ටික මේකට. ඉතින් මතක තියාගන්න මේකෙදී ඔයගොල්ලන්ට මේ කිරි දැම්මන් පස්සේ මේක වහන්න කරන්න යන්න එපා නැත්නම් උතුරන්න පුළුවන්. ඒකයි මම මේ විදිහට මේක ඇරලා මේක මේ තම්බ ගන්නේ. මේකට වණ පේන දැන් මේක හොඳ නටනට එනවා. දැන් මම රස බැලුවා. රස හොඳයි. ලුණු ටිකක් ඕන වෙයි වගේ. නමුත් මම මේක දාලා බලමු කොහොමද මේ ලුණු අවශ්‍යද කියලා බලන්න. මම මේ විදිහට සැමන් ටික අවසාන ටයිම් එකේ දුන්න නැත්නම් සැමන් ටික මුලින් එකතු කරොත් සැමන් ටික කුඩු වෙලා යනවා. ඒක මම අවසාන එකතු කරනවා. මෙන්න මේ වගේ මේ ආකාරයෙන් මේ දාලා තියන්න පොඩ්ඩක් තැම්බෙන්න අරින්න. දැන් මේක ගොඩක් කලවම් කරන මේ කැඩි කැඩි කැඩලා යනවා. මේ විදිහට ගත්තා නම් හොඳටම ඇති. ටික මේ සැමන් ටික දාලා විනාඩි දෙකක් වගේ තිබුණාම හොඳටම ඇති. නැත්තම් මොකද ඒක හැමදේම තැම්බිලා තියෙන්නේ. සැමන් එකත් තැම්බිලා තියෙන්නේ. ඒක නිසා ඒක දාන දෙයක්වත් උයන්න දෙයක් නැහැ. ඒ නිසා මෙන්න මේ ගානට ගත්තාම හොඳටම ඇති. එතකොට මේක තෝරට ගම්මිරිස් ටිකක් ඕනනම් දාන්න පුළුවන්. නමුත් මේකේ දැවිල්ල හොඳටම තියෙනවා. මොකද මම කොච්චි මිරිස් එක දැම්මේ. ඊළඟට මිරිස් කුරු ටිකුත් දාපු නිසා දැන් මේක දැවිල්ල හොඳටම තියෙනවා. මට අවශ්‍ය නම් ගම්මිරිස් දාන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේක ඇඹුල් ගතියත් හොඳටම තියෙනවා. මොකද තක්කාලි දාපු නිසා ඔයගලන්ට තවත් ඕන නම් මේකට දෙහි ටිකක් එකතු කරන්න පුළුවන්. ඉතාමත්ම රසට හරිම රසලා තියෙනවා. මොකද මම ආසය කරන කෑමක් තමයි මෙන්න මේ සැමන් කරි එක. ඉතින් මේක හොඳට මේ සුවඳට, පෙනුමට සහ රසට තියෙනවා. ඉතින් මේක ලේසියෙන් හදාගන්න පුළුවන් ඔයගලන්ට. මේ හරිම සුවඳයි. සැමන් එක හරිම රස සුවඳක් තියෙනවා. ඉතින් මේකත් එක්ක බත් රෝස් පාන් මොන දෙයක් කන්න පුළුවන් විදිහට තමයි මේක හදාගත්තේ. ඉතින් මේක හරි වැඩි වෙලා යන්නේ නැහැ. මේකට යන්නේ විනාඩි 10ක් වගේ යන්නේ හැම දෙයක්ම කරගන්න. ඉතින් මේ ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. මේ ඉතින් ඔයගොල්ලෝ මේක try කරලා බලන්න. ඉතින් මොකද මේ වෙයිල සාමාන්‍යයෙන් අපිට මේ එදිනදා අපේ පොඩි කාලේ ඉඳන් මේ අපි හදපු දේවල් මොකද විශේෂයෙන් මේ වගේ ඉක්මනින් හදාගන්න පුළුවන් කෑම මේ ලේසියෙන් මේක ඉක්මනින් හදාගන්න පුළුවන්. ඒ වගේ නිසා තමයි මම ඔයගොල්ලන්ට මේ වගේ කෙටි කෑම ඉක්මනින් හදාගන්න පුළුවන් සහ අපිට අමතක නොවි මතකයේ රඳව ගන්න හදපු කෑමක් තමයි මේ ටින් මාළු කරි එක. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා මොන හරි ප්‍රශ්න ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි travel with chef Facebook page එකට කමෙන්ට් එකක් දාන්න. ඒකත් අමතක කරන්න එපා. ඒකත් ඔයගොල්ලෝ මේ ඒක ලයික් කරලා තියාගන්න. මොකද එක වීඩියෝ අපි ගොඩක් අප්ලෝඩ් කරනවා. ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමු ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් අලුත්ම වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.